ආයිබෝවන් යාළුවනේ ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ අලුත් වගා YouTube channel එකකින් කියන තවත් වීඩියෝ එකක් එක්ක අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ගොඩාක් වටින වීඩියෝ එකක්. ඒ තමයි කුමි විකර්ෂකයක් හදාගන්න ආකාරය ස්වභාවිකව ඇත්තටම මේ පිටි මකුණට භාවිතා ගන්න පුළුවන් කුමි විකර්ෂකයක් හදාගන්න ආකාරය තමයි අද ඔයාලට වීඩියෝ එකකින් කියලා දෙන්න හදන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මම අරන් තියෙනවා ලුණු පොතු අරන් තියෙනවා. ඊට පස්සේ සුදු ලුණු පොතු ටික ඊට පස්සේ අරන් තියෙනවා අමු ඉඟුරු මේ ටික තමයි අපිට ඕන වෙන්නේ. ඊට පස්සේ ජලය ඊට පස්සේ මූඩිය වහන්න පුළුවන් බෝතලයක් අරන් තියෙනවා. ඒක ඔයාලා හදාගන්න බෙහෙත් ප්‍රමාණයේ හැටියට භාජනය තෝරගන්න. ඊට පස්සේ අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. අපි ඉස්සෙල්ලම මේකට වීලුණු පොතු ටිකක් එකතු කරගමු. ඊට පස්සේ සුදු ලුණු පොතු ටික ඔයාලා ගන්න භාජනයේ හැටියට ඒ පොතු එකතු කරගන්න. ඊට පස්සේ අමු ඉඟුරු අපි මේක තරලා තමයි දාන්න ඕනි. ඔයාලා මේක තල්ලා මේකට එකතු කරගන්න. මම මේ වගේ වංගෙඩියකට දාලා මේ ඉඟුරු ටික තලා ගන්නවා. මම මේ ආකාරයෙන් ඉඟුරු ටික තල්ලා ගත්තා. ඊට පස්සේ අපි මේකට ජලය එකතු කරනවා. අපි මේකට ජලය එකතු කරලා පැය 24ක් මේක වහලා තියාගන්න ඕනි. අපි හොඳට මේක වහලා තියාගන්න ඕනේ. මොකද මේකේ සැරට තමයි පිටි මකුණ යන්නේ. ඒක නිසා මේ පිටි මකුණ විතරක් නෙමෙයි අපේ එළවලු වගාවට පළතුරු වගාවට හානි කරන කුමි සතුන් පළවා හරින්න ගොඩාක් වටිනවා මේ බෙහෙත. ඊට පස්සේ අපි මේක හොඳට මෙහෙම මූඩිය වහලා තියා ගන්නවා. පැය 24කට පස්සේ අපි මේක පෙරලා අරගෙන තමයි පත්‍ර වලට ස්ප්‍රේ කරන්නේ. මම ඔයාලට පැය 24ක් ගියාට පස්සේ මේක මොන වගේද කියලා පෙන්නන්න. හොඳ මේක සැරක් එනවා. ඒක නිසා ඒ සැර පිට වෙන නිසා තමයි අපි මේක හොඳට වහලා තියාගන්නේ. අපි බලමු පැය 24කට පස්සේ මේක කොහොමද අරගෙන පත්‍ර වලට ස්ප්‍රේ කරන්නේ කියලා. යාළුවනේ ඔයාලට පේනවා ඇති මේ පැය 24කට පස්සේ අපි හදාගත්ත කුමි විකර්ෂකය අපි මේක දැන් මේ විදියට භාජනයකට පෙරා ගන්න ඕනේ. හොඳ සැරක් එනවා මේකේ. අපි මේ ආකාරයට පෙරා ගත්තා. දැන් ඔයාලට පේනවා ඇති මේ අපි සුදු ලුණුයි බී ලුණුයි ගත්තේ මේ පොතු ඔක්කොම සුදු පාට වෙලා මේකේ සම්පූර්ණ දැන් මේ සැර ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ අපි මේක කෙලින්ම ශාකයේ පත්‍ර වලට ස්ප්‍රේ කරන්නේ නැහැ. මේ එක කොටසකට ජලය කොටස් 3 බැගින් එකතු කරලා තමයි අපි මේක සකස් කරගන්නේ. නැත්නම් මේක සැර වැඩි. අපි මේ පිටි මකුණට සහ පළතුරු වලට එළවලු වලට මල් වලට හානි කරන වෙන කුමි සතුන්ට මේක භාවිතා කරන්න පුළුවන්. අපි මේකේ කොටස් එකකට ජලයේ කොටස් 3 බැගින් එකතු කරලා තමයි ස්ප්‍රේ කරන්නේ. අපි බලමු මේක කොහොමද ස්ප්‍රේ කරන්නේ කියලා. අපි හදාගත්තු කුමි විකර්ෂකෙන් කොටස් එකක් එකතු කරා. අපි ඊට පස්සේ ජලයේ කොටස් 3ක් මේකට එකතු කරමු.
දැන් අපි ශාකේ ඩිස්ප්ලේ කරන්න පුළුවන් විදියට අපේ භූමි විකාශකය හදාගෙන ඉවරයි. අපි මේ ආකාරයට පොඩ්ඩක් සොලවලා ඊට පස්සේ අපි මේක පත්‍රවල ඩිස්ප්ලේ කරමු. අපි බලමු කොහොමද පත්‍රවල ඩිස්ප්ලේ කරන්නේ කියලා. යාළුවනේ මම මේ කීප වතාවම මේ ස්ප්‍රේ එක ගහලා තියෙන්නේ මේ මඤ්ඤොක වගාවට. බලන්න ඔයාලට පිටිමකුණ එක්කවත් දැන් බලා ගන්න නැහැ. මම ඔයාලට පෙන්නන්නම් මේක ස්ප්‍රේ කරන ආකාරය. මේ ආකාරයට ඔයාලා හොඳට පත්‍ර නෑවෙන්න ස්ප්‍රේ කරන්න. මීඩියම් වගේ හිටින්න ස්ප්‍රේ කරන්න. මොකද බේරිලා යන්න ස්ප්‍රේ කරන්න එපා. හොඳටත් එක්ක ස්ප්‍රේ කරන්න. හොඳ සැරක් තියෙනවා. පිටි මකුණු ඉන්නවා නම් හොඳට පිටි මකුණන්ව පෙනෙන්න ස්ප්‍රේ කරන්න. අපි මේ මඤ්ඤොක වගාවට කිසිම කෘත්‍රිම පොහොරක් යොදා ගන්න නැහැ. කාබනික විදිහට තමයි අපි මේ සෑම දෙයක්ම කරන්නේ. මේකේ පිටි මකුණන්ට ඊට පස්සේ මේ ගස් වර්ධනය වෙන්න මේ හැම දෙයක්ම අපි ස්වභාවිකව හදාගත්තු දේවල් වලින් තමයි කරගෙන යන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් සාර්ථකව මේ විදිහට ගෙදරම වගාවක් හදාගන්න. දැන් අද කාලේ තියෙන ආර්ථික මට්ටමත් එක්ක ගොඩාක්ම වටිනවා. Tamanට පුළුවන් සෑම දෙයක්ම ගෙදරම හදාගන්න එක. ඉතින් අලුත් වගා YouTube channel එක ඔයාලා බලන පළවෙනි වතාව නම් channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් මේ වගේ තවත් වටින වීඩියෝ එකකින් ඔයාලා හම්බෙන්න බලාපොරොත්තු වෙන්නේ. අදට සමුගන්නවා. ඔයාලා හැමදෙනාටම ජය වේවා.